තාක්ෂණික නහන ඔයාව iPhone කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් ඉඩියකට ස්ලෝ මෝෂන් කියන ඔප්ෂන් එක දැනට එන ගොඩක් ෆෝන්ස් වල කැමරාස් වල අපිට බලා ගන්න හම්බ වෙනවා විශේෂයෙන් ෆ්ලැග්ෂිප් ස්මාර්ට්ෆෝන්ස් වල මේ ස්ලෝ මෝෂන් කියන ෆන්ක්ෂන් එක යූස් කරලා අපිට හැකියාව තියෙනවා ටිකක් ස්පීඩ් ඇක්ෂන් එක ගොඩක් හෙමින් ආයවතාව බලන්න ස්ලෝ මෝෂන් කියන ඔයගොල්ලෝ හැමෝම දන්න ඇති මම අමුතුවෙන් කියන්නේ අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලෝ ගොඩක් කියලා ඉතින් බජට් ෆෝන් එකක් නම් මිඩ් රේන්ජ් ෆෝන් එකක් නම් එහෙම නැත්නම් සමහරකට ගොඩක් මිල දීලා ගන්න ෆ්ලැග්ෂිප් එකක් උනත් නොතියෙන්න පුළුවන් මේ ස්ලෝ මෝෂන් ඔප්ෂන් එක. ඉතින් මෙහෙම වුණාම ඇත්තම ස්ලෝ මෝෂන් වීඩියෝස් ගන්න ඔයගොල්ලෝ තවත් බලා ගන්න පුළුවන් ඇප්ලිකේෂන් Google Play Store එකේ ගොඩක් තියෙනවා. නම් මේ ප්‍රශ්න ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මහලා තිබෙන නිසා තමයි අද මම මේ වීඩියෝ මේ ගැන කතා කරන්න හිතුවේ. Play Store එකේ ඇප්ලිකේෂන්ස් ගොඩක් තියෙන බවත් මේ හැම ඇප්ලිකේෂන් එකේම අපේ අවශ්‍යතාව 100% සම්පූර්ණ කරන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවනේ Samsung Galaxy S9 එකේ තියෙන slow motion option එක මේ ගානට මේකට හැකියාව තියෙන අර action එක වෙනම අඳුර ගන්න. ඒ action එක තියෙන වෙලාව විතරක් මේකට හැකියාව තියෙන slow කරන්න. උදාහරණයක් විදිහට හිතන්න කවුරුහරි කෙනෙක් කියලා මෙහෙම තේවක් කරනවා කියලා. තේවක් කරද්දී ඒ තේ කොටස මෙහෙම බක් කරද්දී අනිත් කෝපෙට ඒ කොටස විතරක් මේ slow motion එකෙන් සකස් කරන්න හැකියාව තියෙනවා. ඒ කොටස ඉවරෙච්ච ගමන් සාමාන්‍ය ස්පීඩ් එකකින් අපෝ වීඩියෝ ක්ලිප් එක ප්ලේ වෙනවා. මම කියන දේ වල අනිවාර්යයෙන්ම මෙන්න පේනවාදී. කොහොමද මෙන්න මේ වගේ දෙයක් කරන්න බැරි වෙන අපිට සාමාන්‍යයෙන් ගොඩක් ඇප්ලිකේෂන් වලින්. නමුත් අපිට මේ දේ කරගන්න පුළුවන් වෙන විදිහේ ඇප්ලිකේෂන් එකක් තමයි අද අරන් ආවේ. හැම මේ දේ ඔටෝමැටිකලි වෙන්නේ නැහැ. මේක අපිට මැනුවලි කරන්න පුළුවන්. හරියට Samsung Galaxy S8 එකේ දෙනවා වගේ. මෙන්න මේ වගේ දෙයක් ඔයාගේ ෆෝන් එකට තරගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා මතක තියාගන්න ඉන්න. දැන් යාළුවෝ දෙන්න ෂෙයා කරන්න. ඒක සබ්ස්ක්‍රයිබ් කරන්න තාමත් එසේගේ අපි YouTube channel එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අබ්බනෝ කොහොමද ඔයාගේ ෆෝන් එකට ස්ලෝ මෝෂන් ඔප්ෂන් එක ලබා ගන්න කියලා. මේ ඇප්ලිකේෂන් එක ඔයගලන්ට පුළුවන් Google Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ වගේම ලින්ක්ස් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේක නම් effect and fast motion and slow rewind වගේ ඔප්ෂන්ස් ගන්න මේකේ ටයිටල් එකේම සඳහන් කරලා තියෙනවා. කොහොමද අපි ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තොත් ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි ඇප්ලිකේෂන් එක බලා ගන්න හම්බෙන්නේ. ගොඩ ලස්සනට මේකේ ඉන්ටර්ෆේස් එක අපිට බලා ගන්න හම්බ වෙනවා. ඔයගලන්ට මෙතන fast, slow, එවැනි reverse කියලා ඔප්ෂන්ස් තුනක් තියෙනවා. අද අපි වීඩියෝගේ මාතෘකාව අනුව අපිට ගොඩක් වැදගත් වෙන්නේ slow කියන එක. නමුත් මම අනිත් දෙක ගැන කතා කරන්නම්. අපි slow කියන එක ඇතුළට ගියොත් ඔයාලට පේනද මේ වෙද්දි මගේ gallery එකේ තියෙන ඔක්කොම වීඩියෝස් ටික බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතන තියෙන වීඩියෝ එකකට සිලෙක්ට් කරලා ස්ලෝ මෝෂන් ගන්නත් හැකියාව තියෙනවා. එහෙම නැත්නම් සයිඩ් එකේ තියෙන වීඩියෝ අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමරා එක ලොන්ච් කරගන්න. මේ විදිහට කැමරා එක ලොන්ච් කරගත්තට පස්සේ ඔයාලට තියෙන සාමාන්‍ය කැමරාවෙන් විදිහට මේකේ මොකක් හරි වීඩියෝ ෂූට් කරන එක. ඉතින් මම දැන් මේ විදිහට ඔයාලට එක්සැම්පල් එකක් විදිහට ගිනි කුරක් පත්තු කරන වීඩියෝ මේ විදිහට ෂූට් කරන්න මගේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට පිට සාමාන්‍ය විදිහට මේක අපිට වීඩියෝ කරන්න හැකියාව තියෙනවා. දැන් ඊට පස්සේ මේක ඉවරුණාට පස්සේ අපිට පුළුවන් මේකේ next step එකට යන්න. දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේක අපිට trim කරන්න. එහෙම නැත්නම් වීඩියෝ එකේ අපිට අවශ්‍ය part එක විතරක් select කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට මගේ වීඩියෝ එකේ අගයි මුලයි මට අවශ්‍ය පරිදි මම මේක සකස් කරගෙන ඉවරුණාට පස්සේ මට පුළුවන් ඊළඟ step එකට යන්න. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැවතත් අපිට කලින් trim කරන්න තැන තිබුණු විදිහටම කොටස් දෙකක් ඇවිල්ලා තියෙනවා නැවතත් trim කරන්න. හැබැයි මෙතනින්ද නම් කැපෙනව නෙමෙයි වෙන්නේ. මෙතනද මම අර කලින් කිව්ව විදිහට action එක විතරක් වඩ select කරන්න හැකියාව තියෙනවා. මගේ වීඩියෝ එකේ හැටියට නම් මම මෙතන select කරන්න ඕනේ slow motion කරන්න ඕනේ කොටස. ඒ කියන්නේ ගිනි කුර වදින කොටස. ඉතින් මම මේ විදිහට ඒ කොටස මුලින්ම select කරගන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට වීඩියෝ එක play කරොත් අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. උඩ ඔයගලන්ට පේන්නේ තවත් තියෙන එක බා එකක්. මේකෙන් අපිට මේකේ ස්පීඩ් එක adjust කරන්න හැකියාව තියෙනවා. මම මේක උපරිම කරන්න. මම මේක උපරිම කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපි මේක ප්ලේ කරත් මෙන්න මේ විදිහට මේ ක්ලිප් එකේ මම අදාළ ඇක්ෂන් එක විතර සිලෙක්ට් කරපු කොටස මේ විදිහට ස්ලෝ මෝෂන් වෙලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මේකේ next step එකට යන්න නම් එක සැරයක් මේ වීඩියෝ රෙන්ඩර් කරන්න අවශ්‍ය නැහැ. ඒක නිසා මෙතන next කරාට පස්සේ ඔයාලට පේනද මෙතන high කියලා වැඩනවා එකේ quality එක standard set නම්. මේ විදිහට ඔයගොල්ලන්ට කැමති quality එක select කරලා next කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ application එකේ advertisements නම් තියෙනවා. කොහොමද මේවා ඔයගොල්ලෝ skip කරන්නත් හැකියාව තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනද මේකට මියුසික් ඇඩ් කරන්න පුළුවන් ෆිල්ටර්ස් ඇඩ් කරන්න පුළුවන්. මෙතන මේ ඔයගොල්ලන්ට කැමති විදිහට ෆිල්ටර්ස් ගොඩක් තියෙනවා. සමහරක් ෆිල්ටර්ස් නම් ඔයගොල්ලන්ට පුළුවන් සල්ලි දීලා විතරයි අරගන්න. ඒ විදිහට ෆ්‍රේම්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතනින් ඔයාගේ වීඩියෝට ෆ්‍රේම්ස් ඇඩ් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේ තවත් ඉෆෙක්ට්ස් මේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. මේ විදිහට ඔයාගේ වීඩියෝ එක හරි ගියට පස්සේ ඔයාලට පුළුවන් මේක ඩන් කරලා ඔයාලට පුළුවන් මෙතන ඊට පස්සේ send වුණාට පස්සේ මේක save to gallery කියලා දෙන්න. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Instagram share කරන්න පුළුවන් directම Facebook Messenger YouTube මේ වගේ දේවල් වලට ඔයාලට direct upload කරන්නත් හැකියාව තියෙනවා මේ application එක හරහාම. ඉතින් මේ පින් ඔයගොල්ලන්ට මම ගත්ත වීඩියෝ ක්ලිප් එක ඔයගොල්ලන්ට පේන්නේ මෙන්න මේ විදිහට ගොඩ ලස්සනට මේක ස්ලෝ මෝෂන් වෙලා තියෙන අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි මම ඔයගොල්ලන්ට පේන තවත් සාම්පල්ස් කීපයක්ම. ඒ වගේ මම මේක ගත්ත තවත් ක්ලිප් එකක් තමයි ඔයගොල්ලෝ දැන් මේ දකින්නේ. මම කලින් ඔයගොල්ලන්ට කිව්වා මේකේ තවත් ඔප්ෂන්ස් දෙකක් තියෙනවා කියලා. ඒ තමයි fast ඒ වගේම reverse. fast කියන එක ඔයගොල්ලෝ සමහරක් විට දන්නේ නැති hyperlapse. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහ ඉතාමත් ඉක්මනින්ම උදාහරණයක් විදිහට විනාඩියක ඇතුළත capture කර වීඩියෝස් තප්පර කීපයක් ඇතුළත play වෙන එක තමයි සරලම hyperlapse කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට fast play කරන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි රිවර්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ රිවර්ස් කියන ඔප්ෂන් එක සරලම කිව්වොත් ඔයා ගන්න වීඩියෝ ක්ලිප් එක අනිත් පැත්තට තමයි ඔයාලට පේන්නේ. සරලම උදාහරණයකින් කිව්වොත් මෙන්න මේ වගේ දෙයක් වුණත් ඔයාලට මේක අර හදාගන්න හැකියාව තියෙනවා.
මේ වීඩියෝ නරඹන ගොඩක් ස්තුතියි ෂෙයා කරන්න මේ වීඩියෝ නොදැන යාළුවෝ දැනගන්න. ඒ වගේ subscribe කරන්න තාමත් ඉස්සෙල්ලා අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ පරිදි රතු පාට subscribe button එක දැම්ම click කරන්න. මේ subscribe button එක අපිට bell icon එක මේක click කරන්න. මේ click කරලා තමයි වීඩියෝ දාපුවම ආගන්න notification එක ගෙන්න ගන්න හම්බෙන්නේ. ඔයාගේ දැස මතක දුපල්ලෙන් comment කරන්න. විදාත් වීඩියෝ එක වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි ඉස්සෙල්ලා තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.